right. Python general questions වල Python වල general programming නැත්නම් අපි මේ සාමාන්‍ය Python වල ක්‍රමලේඛයක් ගැන කතා කරනවා Python program එකක් ගැන කතා කරනකොට syntactically නැත්නම් නිවැරදි කාරක රීතිය කියන කතාව syntactically syntax කියලා කියන්නේ ඕනම programming language එක ඒකට යන්න ඕන ඒකට unique වෙච්ච structure එකක් අනන්‍ය view එකක් තියෙනවා දැන් මේ question එක අහලා තියෙන්නේ මේක 2011 MCQ Paper එකේ 20 වෙනි question එක පළවෙනියෙන්ම Python ගැන අහලා තියෙන question එක මේ එතකොට මේක අහලා තියෙනවා which of the following Python program segment is syntactically correct පහක් දක්වන කුමන Python ක්‍රමලේඛයේ කාණ්ඩය කාරක රීති අනුව නිවැරදි වේද පළවෙනි එක අපි බලමු සාමාන්‍යයෙන් මෙන්න මේ පළවෙනි වගන්තිය නැත්නම් total equal 0 කියලා දුන්නාම ඒක සාමාන්‍ය variable එකක් එක්ක තියෙන statement එකක්. ඒක පටන් ගන්න තියෙන තැන හරි. ඒක ගැටලුවක් නෑ. ඊට පස්සේ ඔයගොල්ලෝ use කරලා දෙන for loop එක අපි දන්නා for loop එකේ job එක වෙන්නේ හරියටම exact amount එකක් නිවැරදි ප්‍රමාණයක් නිවැරදි පුනර්කරන ප්‍රමාණයක් පෙන්වන එක. For I in range 1 to 12 a statement එකක් වැරද්දක් නෑ පළවෙනි question එක පළවෙනි answer එක දිහා බලනකොට ඒත් මෙන්න මේ colon එකට පස්සේ මේ statement එක අනිවාර්යයෙන්ම indent වෙන්න ඕන මෙන්න මේ colon එකට පස්සේ for loop එකේ දාලා දෙන statement colon එකට පස්සේ අනිවාර්යෙන්ම මෙන්න මේ statement එක third statement එක මේකට indent වෙන්න ඕන අනුශේධනය වෙන්න ඕනේ එතකොට අපිට තේරෙනවා පළවෙනි line එක okay ඒක පටන් ගන්න තියෙන ප්‍රශ්නයක් නෑ for I in range කියන එකත් ගැටලුවක් නෑ මේ semicolon මේ colon එකට පස්සේ මෙන්න මේ third line එක indent වෙන්න තුන්වෙනි වගන්තිය අනුශේධනය වෙන්න ඕන. ඒක පළවෙනි උත්තරේ ගන්න බෑ කියලා මට හිතෙනවා. ඒක වැරදි. දෙවෙනි එකෙත් ඔය ගැටලුවම තියෙනවා. ඒකේ total කියන variable එකේ මෙතන සමාන කිරීම බිඳුවක් නැහැ. එතකොට මෙන්න මෙතන මේ ගැටලුව තියෙනවා. නේ? මේක තියෙනවා. මේක indent වෙලා නැහැ. තුන total equal 0 for I in range 1 to 12 colon මෙතනදී indent වෙලා තියෙනවා. ඉතින් අපි දැනට මේ උත්තරේ හරි කියලා හිතාගෙන ඉමු. අපි යන් හතරට. හතරෙත් indent වෙලා තියෙනවා. නමුත් මෙතන මෙන්න මේ dot දෙක නැහැ. colon එක නැහැ. මේ ගැටලුව එතන තියෙනවා. එතකොට හතරවෙනි එක ගැනීමේ හැකියාවක් අපිට නැහැ. දැන්ට තුනේ ගැටලුවක් නැහැ. පහ මේ ස්ටේට්මන්ට් එක හරි මේ වගන්තිය හරි. නමුත් මේ මෙතන මේක ඉන්ඩෙන්ට් වෙලා තියෙනවා. මෙතන මේ ස්ටේට්මන්ට් එක ඉවර වෙලා එන්ට් එක ඔබවම මේ ලයින් එක ඉන්ඩෙන්ට් වෙන්නේ නැහැ. කර්සර් එක යන්නේ ආයේ එතන තමයි. මොකද මෙතන simple statement එකක් විතරයි තියෙන්නේ. simple variable declaration එකක් විතරයි. එහෙනම් මේ for එකත් එන්න ඕන මෙහෙටයි. for එක ඉස්සරහට එන්න ඕන. එන්නේ වැරද්ද නිසා අපිට ඒ උත්තරේ ගන්නත් බෑ. එතන මේකේ හරි උත්තරේ වෙන්නේ තුන්වෙනි උත්තරේ. මෙතනදී ඕගොල්ලෝ ඉගෙන ගන්න ඕන indentation ගැන. ඒ කියන්නේ ඕගොල්ලෝ colon එකකට පස්සේ කියන්නේ මෙන්න මේ dot දෙකට පස්සේ end එක ඔබවුවාම indentation නැත්තම් අනුඡේදනය වෙනවා. ඒ අනුඡේදනය වෙනවත් එක්ක මතක තියාගන්න ඕන මේකේ පුංචි වැරදි. ඒ කියන්නේ මේ colon එක නැති තැන් එතන මේ දෙවෙනි උත්තරේ විචල්ලේට අගයක් පවරලා නැති ප්‍රශ්න. අන්න ඒවා හැමදේම අපි මතක තියාගන්න තමයි මේ වගේ උත්තරයක් ලියන්න ඕනේ. ඉතින් අපි හැම වෙලාවෙම මතක තියාගන්න ඕන indentation අනුඡේදනය කියලා Python වලදී. ඒක උත්තරේ හැටියට අපිට ගන්න පුළුවන් තුන්වෙනි උත්තරේ.